අදත් ඔයාලා පිළිගන්නවා සාදරයෙන් ටෙක් මෑඩ්නස් LK එක වෙනුවෙන්. අද මම ටෙක් මෑඩ්නස් එකෙන් කියලා දෙන්න යන්නේ කිසිම උපකරණයක් නැතුව අපිට වටපිටාව හොයාගන්න පුළුවන් දේවල් වලින් ගින්නක් හදාගන්න විදිය ගැන. මුලින්ම වටපිටාවේ හොයාගන්න යනවා මේ බංගාව තියෙනවා වගේ ලී කැපිලි දෙකක්. එකක් අඩියක් පමණ දිග කෝටුවක්. ඒ කෙලවර උල් හැඩයට හිටින විදියට මම අරගත්තා. අනිත් එක සැහැල්ලු ලී පතුරු කැබැත්. ඔයාලටත් මේ මං වගේ ලී කැපිලි දෙක බිම තියලා පහසු විදිහකට වාඩි වෙලා මේ විදිහට ලී කැපිලි අතුල් වෙන ගමන් වැඩේ පටන් ගන්න පුළුවන්. ඔයා මේ විදිහට දිගටම ලී කැපිලි දෙක අතුල්ලන්න ඕනේ. එතකොට මේ ලී කැපිලි දෙක රත් වෙන්න පටන් ගන්නවා. මේ වැඩේ ටිකක් අමාරුයි. ඒත් සාර්ථකයි. දිගටම මේ විදිහට බරදර ලී කැපිලි දෙක අතුල්ලන්න. ටික වෙලාවකින් වාට තේරෙයි ලී අතුල්ලන කොටසේ වර්ණය වෙනස් වෙනවත් සමගම කුඩා දුමක් දාන්න පටන් ගන්නවා. දුමක් දාන්න පටන් ගන්නවා කියන්නේ ඒක ගොඩක් හොඳ ලකුණක්. මේ වෙලාවේ ලී තවත් තද කරලා නවත්තන්න නැතුව එක දිගට ලී කැපිලි දෙක අතුල්ලන්න ඕන. දැන් ඔයාලට පේනවා ලී එකවර එකතු වෙලා තියෙන ලී කුඩු ටිකේ කුඩා ගිනි පුපුරක් ඇති වෙලා තියෙනවා. ඒක පොඩි ලෙලි ටිකකට හරි කුඩුන් ටිකකට හරි දාලා ඔයාලට පුළුවන් ගින්දර වැඩි කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් ගිනි මැල්ලට ඕන කරන ගින්දර ටික කිසිම උපකරණයක් නැතුව ඕන තැනකදී හදාගන්න. ඔයාලට මේ වැඩේ කරන්න අවධානය කැපවීමයි ඉවසීමයි තියෙනවා නම් මේ වැඩේ ඉක්මනට ඔයාලට කරගන්න පුළුවන්. ඔයා කැම්පයක් ගහන්න ගිහින් හදිස්සියවත් ලයිටරයක් හරි ගිනි පෙට්ටියක් හරි ගෙනියන්න බැරි වුණොත් ඔයාට මේ වැඩේ කරලා ලේසියෙන්ම ගින්දර හදා ගන්න පුළුවන්.